අයබෝන් සියලු දෙනාටම අද අපි නිර්මාණය කරන්න යන්නේ මෙන්න මේ ස්ෆෙරිකල් ස්පයිරල් එක. මේ ස්ෆෙරිකල් ස්පයිරල් එක නිර්මාණය කරන්න අපි එහෙනම් පටන් ගමු. ස්ෆෙරිකල් ස්පයිරල් එක නිර්මාණය කරගන්න මුලින්ම අපිට අවශ්‍ය වෙනවා ස්ෆෙරිකල් එකක්. අවශ්‍ය වෙනවා ස්ෆියර් එකක්. එහෙනම් මම ස්ෆියර් එක නිර්මාණය කරගන්නවා. මෙහෙම මම ෆ්‍රන්ට් ප්ලේන් එකකින් නිර්මාණය පටන් ගන්නවා. මුලින්ම මම මෙහෙම සෙන්ටර් ලයින් එකක් ඇඳ ගන්නවා. ඊට පස්සේ සෙන්ටර් ලයින් එක ඇඳගෙන ඉවරලා මම ඩිමෙන්ෂන් එක දෙනවා එතනට 1000 කියලා. මේක ඔයාලා අපි අර කලින් නිර්මාණය කරපු විදිහටම ඕනනම් පුළුවන් ඉක්වේෂන් එකක් දාලා නිර්මාණය කරගන්න. ඒක ඔයාලගේ කැමැත්ත. ඊට පස්සේ මම මෙතන ස්ෆියර් එක නිර්මාණය කරගන්න අවශ්‍ය වෙන ඡාප කොටස මෙන්න මෙහෙම දෙනවා. එතකොට අනිත් කාරණාව තමයි මම මේ ස්ෆියර් එක නිර්මාණය කරගන්නේ සර්ෆේස් මොඩලින් වල රිවෝල්ව් සර්ෆේස් කියන පේජ් එක පාවිච්චි කරලා. හරි මම එතකොට ස්ෆියර් එක නිර්මාණය කරගෙන ඉවරයි. ස්ෆියර් එක නිර්මාණය කරගත්තට පස්සේ අපි මේකට ස්පයිරල් එක නිර්මාණය කරගන්න ඕනේ. එතකොට තමයි මේක පස්සේ ස්ෆෙරිකල් ස්පයිරල් එක බවට පත් වෙන්නේ. එහෙනම් ස්පයිරල් එකක් නිර්මාණය කරගන්න නම් ඒකට අවශ්‍ය මූලිකම දේ තමයි බේස් එක. එතකොට බේස් එකට අපිට මෙන්න මේ විදිහේ වෘත්තයක් නිර්මාණය කරගන්න ඕනේ. එතකොට මම ඇයි කිව්වොත් එහෙනම් මේ ස්පයිරල් එකේ ඩයමීටර් එක ස්ෆියර් එකේ ඩයමීටර් එකට වඩා වැඩි වෙන විදිහට ගත්තේ ස්ෆියර් එකේ ඩයමීටර් එකයි ස්පයිරල් එකේ ඩයමීටර් එකයි එකිනෙකට සමාන වුණොත් එහෙම ඩයමීටර් එක මැක්සිමම් ඇක්සිස් එකේදී මේ දෙක එකිනෙකට ඉන්ටර්සෙක්ට් වෙන්නේ නැති වෙනවා. එහෙනම් මම ස්පයිරල් එකේ බේස් එක නිර්මාණය කරගත්තා. ඊට පස්සේ අපිට පුළුවන් මෙතන කර්ව්ස් වලින් හෙලික්ස් ඇන්ඩ් ස්පයිරල් එක දෙන්න. හෙලික්ස් ඇන්ඩ් ස්පයිරල් එකේ මම මෙතන දුන්නේ ඩයමීටර් එකට 1000 mm කියලා. ඒක නිසා මම හයිට් එකට දෙනවා 1000 mm, රෙවොලූෂන් දෙනවා 20 revolutions ඕනේ කියලා. ඔන්න ඔය විදිහට මම ස්පයිරල් එක නිර්මාණය කරගන්නවා. ස්පයිරල් එක නිර්මාණය කරගත්තයින් පස්සේ මම ඊළඟට මේ ස්පයිරල් එක 3D ස්කෙච් එකක් බවට පත් කරගන්නවා. මේක ලේසියම මෙන්න මේ විදිහට කරන්න පුළුවන් අපිට convert entities වලින්. එතකොට මම මේ විදිහට මේක select කරලා convert entities දුන්නාම අපේ ස්පයිරල් එක තනිකරම 3D ස්කෙච් එකක් බවට පත් වෙනවා. මේක 3D ස්කෙච් එකක් බවට පත් වුණායින් පස්සේ අපිට මේ ස්ෆෙරිකල් ස්ෆියර් එක නිර්මාණය කරගන්න තියෙන ලේසිම ක්‍රමය තමයි මෙන්න මේ ස්පයිරල් එක ස්වීප් ෆීචර් එක පාවිච්චි කරලා අපිට පුළුවන් නම් මෙන්න මේ විදිහට টොප් ප්ලේන් එකක් එහෙම නැත්නම් මේ টොප් ප්ලේන් එකට සමාන්තර තලයක් මෙන්න මේ අක්ෂය වටා මෙහෙම මේ ස්පයිරල් එකේ කැරක්ටර් එක යවන්න ඒ කැපෙන තලය සහ මෙතන කැපෙන ගෝලය ඒ තලයෙන් කැපෙන ගෝලය මාර්ගයෙන් අපිට පුළුවන් මේ ගෝලයේ ස්පයිරල් එක නිර්මාණය කරගන්න. එහෙනම් අපි අන්න ඒ විදිහට නිර්මාණය කරගමු. මම ආයෙත් යනවා 3D sketch වලට. 3D sketch වලට ගිහිල්ලා මම මෙතන සෙන්ටර් ලයින් එක නිර්මාණය කරගන්නවා. සෙන්ටර් ලයින් එක නිර්මාණය කරගෙන මම අපේ ස්වීප් ෆීචර් එකේ සර්ෆේස් වල ස්වීප් ෆීචර් එකේ ප්‍රොෆයිල් එක මෙන්න මේ විදිහට නිර්මාණය කරගන්නවා. මෙතන අක්ෂය ඉඳන් ඊට පස්සේ අපිට පුළුවන් ටැබ් කී එක පාවිච්චි කරලා මේ විදිහට මේ 3D ලයින් සෙග්මන්ට් එක නිර්මාණය වෙන තලය තෝරන්න. ඒ තලය තෝරලා ඉවරලා මම මෙන්න මේ විදිහට ප්‍රොෆයිල් එක නිර්මාණය කරගන්නවා. ඔයාලා පේනවා ඉතින් ප්‍රොෆයිල් එක කිසිම ගැටලුවක් නැතුව කොයින්සිඩන්ට් කියන රිලේෂන් එකත් එක්ක නිර්මාණය වුණා. එහෙනම් මම මේ ස්කෙච් එකෙන් ඉවත් වෙලා මොකද කරන්නේ ඊළඟට මම සර්ෆේස් වලට ගිහිල්ලා ඒ සර්ෆේස් වල ස්වීප් ෆීචර් එකට යනවා. එතකොට ඔටෝමැටිකලි අපි ප්‍රොෆයිල් එක සිලෙක්ට් වෙලා තියෙනවා. සමාවෙන්න මට වැරදුනා එතන. හරි. ඔටෝමැටිකලි මම එතන දුන්නා. ඊළඟට අපිට තියෙන්නේ මෙතන මේ 3D ස්කෙච් එක අපේ පාත් එක විදිහට දෙන්න. හරි. මෙන්න මේ විදිහට අපි නිර්මාණය කරගත්තා. එතකොට දැන් කලින් කිව්ව විදිහටම මෙන්න මේකෙන් අපේ මේ සෙන්ට් එකේ තියෙන ගෝලය කැපෙන විදිහ අපිට බලලා ඒකෙන් පුළුවන් ස්ෆෙරිකල් ස්පයිරල් එක නිර්මාණය කරගන්න. ඒකට අපිට පාවිච්චි කරන්න පුළුවන් මෙන්න මේ ඉන්ටර්සෙක්ෂන් කර්ව් කියන එක. ඉන්ටර්සෙක්ෂන් කර්ව් එකට අපිට තියෙන්නේ මෙන්න මේ විදිහට අදාළ එක්ක සර්ෆේස් බොඩිස් දෙකක් එහෙම නැත්නම් සර්ෆේස් එකක් සහ ඕනම ඔබ්ජෙක්ට් එකක අපි කියනවා ෆේස් එකක් එහෙම නැත්නම් ඔබ්ජෙක්ට් එක ෆේස් එකක් හෝ තලයක් ඔන්න ඔය කියන ආකාරයෙන් ඉන්ටර්සෙක්ට් වෙනවා නම් අපිට අන්නේ ඉන්ටර්සෙක්ට් වලින් ඒ ඉන්ටර්සෙක්ෂන් එකෙන් අපිට පුළුවන් කර්ව් එකක් නිර්මාණය කරගන්න. එතකොට මම දැන් ඒ කර්ව් එක නිර්මාණය කරගෙන ඉවරයි. මම ඕකේ දෙන්න. ඊට පස්සේ අපිට මෙන්න මේ වලින් වැඩක් නැහැ. මම මුලින්ම මෙන්න මේ හෙලික්ස් ඇන්ඩ් ස්පයිරල් එක හයිඩ් කරගත්තා. ඊට පස්සේ මම ඊළඟට කරන්නේ මොකක්ද? මේ ස්කෙච් එකෙන් එළියට එන්නම් 3D ස්කෙච් එක. 3D ස්කෙච් එකෙන් එළියට ආවිලා මම මෙතන delete and key body command එක පාවිච්චි කරනවා. ඔයාලට මේ surface වල මේ delete and key body command එක දකින්න හම්බෙන්නේ නැහැ. ඒක නිසා ඔයාලා මෙතන search bar එකේ delete and key body කියලා search කරලා එක්ක එක මෙතන drag and drop කරගන්න. එහෙම නැත්නම් එතනින්ම කෙලින්ම feature එක පාවිච්චි කරන්න. මම ඒක use කළා මෙන්න මේ bodies දෙක
ඩිලිට් කල්ලා දානවා මොකද මට බොඩි එකින් තේරුමක් නැති නිසා හරි අපි ස්පයිරල් එක නිර්මාණය කරගත්තා ස්පෙරිකල් ස්පයිරල් එක එහෙනම් ඊළඟට මම ස්ටෙප් බොක්ස් ඇන්ඩ් බෝස් වලට ගිහිල්ලා සර්කියුලර් ප්‍රොෆයිල් එකෙන් මම ඊළඟට පාත් එක මේ විදිහට සිලෙක්ට් කරනවා. මෙතන ස්වීප් එකේ වැදගත්ම දේ තමයි සර්කියුලර් ප්‍රොෆයිල් එක සිලෙක්ට් කරොත් අපිට ප්‍රොෆයිල් එක නිර්මාණය කරන්න නැතුව ස්වීප් ෆීචර් එක පාවිච්චි කරන්න පුළුවන්. හරි අපි ඔන්න එහෙනම් නිර්මාණය කරගෙන ඉවරයි අපේ ස්පෙරිකල් ස්පයිරල් එක. ඔයාලට තියෙන කලින් විදිහට මේකට කැමති විදිහේ මැටීරියල් එකක් දෙන එක. එහෙනම් අපි මේ වගේම තවත් ටියුටෝරියල් එකක් එක්ක ඉදිරියේදී හමු වෙමු. ස්තුතියි.